Today our lesson is will be. මේ will be අපිට use කරන්න පුළුවන් future. එහෙම නැත්නම් අනාගතය ගැන කතා කරද්දී. Look at Sinhala means වේවි, තියේවි, සිටීවි. ඔයගලන්ට දැන් මතක ඇති අපේ previous lessons වලදී අපි ඇමිසා ගැන කතා කරා. ඇමිසා කියන්නේ වර්තමානයේ. ඒක නිසා වේ, තිබේ, සිටී කියලා සිංහල means මම කිව්වා. එතකොට past එක එහෙම නැත්නම් was were ගැන කතා කරා. ඒකෙදී වේ, තිබේ, සිටී මොකද උනේ? උනා, තිබුණා, සිටියා බවට පත් වුණා. future එහෙම නැත්නම් will be වලදී වේවි, තියේවි, සිටීවි කියලා අපි අද ඉගෙන ගන්න යනවා. Okay. I, we, you, they, he, she, it. ඊට පස්සේ මම ඔයගලන්ට දාතන with any plural or singular subject. ඒ කියන්නේ ඕනම බහුවචන එහෙම නැත්නම් ඒකවචන subject එකක් අපිට will be use කරන්න පුළුවන්. Look at the examples. Ravi will be. Ravi කිව්වම singular subject එකක්. ඒ කියන්නේ එක්කෙනයි ඒත් will be use කරලා තියෙනවා. The children ළමයි කිව්වම ගොඩක් plural subject එකක් ඒත් will be. අපිට දැන් ගොඩක් easy මේ lesson එකේදී ඔයගලන්ට ඕනම subject එකක් කලින් අපිට නම් මොකද්ද? I එක නම් am, ඒ විදිහට singular නම් is, ඒ විදිහට use කරන්න ඕනානේ. මේ lesson එකේදී ඔයගලන්ට ගොඩක් easy. ඔයගලන්ට තියෙන ඕනම subject එකක් එක්ක ඔයගලන්ට අනාගතය ගැන කියවේදී will be use කරන්න. Look at the examples. ඔහු දොස්තර කෙනෙක් වේවි. ඔහු කියන්නේ he use කරා. වේවි will be. doctor කෙනෙක් a doctor. රවි නීතිඥයෙක් වේවි. රවි කියන subject එක අපි දාගන්නවා. so වේවි කියන්නේ will be. නීතිඥයෙක් a lawyer. තව දෙයක් තියෙනවා ඔයගලන්ට කියන්න. future tense වලදී අර will දාලා verb එක use කරන එක. අපි මෙහෙම example එකක් ගමුකෝ. I will meet you tomorrow. මම ඔයාව මුණ ගැහෙන්නම් හෙට. I'll eat later. මම පස්සේ කන්නම්. අන්න ඒ වගේ sentences ඔයගලන් කියනවා නේද? අන්න ඒ අර active voice වල future tense කියලා අපි ගන්නෙ. අන්න ඒ. ඒ කියන්නේ ඒකෙදි will එකට පස්සේ verb එකක් ක්‍රියාපදයක් තියෙනවා. will meet ගම මම I will meet you මම ඔයාව මුණ ගැහෙන්නම්. එතනදී will එකට පස්සේ meet මුණ ගැහෙනවා කියන ක්‍රියාපදේ යෙදුවා. second එකේදී අපි will eat කියලා කිව්වා. ඒ කියන්නේ කන්නම් කියලා. එතකොට කනවා කියන ක්‍රියාපදේ will එකට පස්සේ තියෙනවා. නමුත් මේ lesson එකේදී will එකට පස්සේ අපි ඒ වගේ verb use කරලා නැහැ. ඊට පස්සේ තියෙන්නේ මොකද්ද? a doctor, a lawyer. ඒ කියන්නේ ඕනම noun එකක් use කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම ඊට පස්සේ adjectives ගැන කියා දෙනවා. එහෙනම් will එකට පස්සේ noun එකක් adjective use කරපු නිසා verb එකක් නැහැනේ. අන්න ඒක නිසා තමයි අපි will එකට පස්සේ මේ future එකදී be දාලා තමයි අපි noun එක නැත්නම් adjective එක use කරේ. නමුත් අතන future tense වලදී will එකට පස්සේ verb එකක් තියෙනවා. මම කියවනේ will meet, will eat. ඒක නිසා අපි be එක use කරේ නැහැ. Okay. Last one. ඔවුන් අපේ හතුරු වේවි. They will be our enemies. Enemies කියන්නේ සතුරෝ. ඔවුන් කපටි වේවි. ඔවුන් කියන්නේ they, වේවි කියන්නේ අපි will be use කරා. කපටි කියන්නේ කණෙන්. මම අර ඔයගලන්ට කියවනේ. කලින් දැන් අපි nouns use කරා. a lawyer, a doctor, our enemies ඒ වගේ. දැන් මෙතනදී මම adjective use කරලා තියෙනවා. කණෙන්. කණෙන් කියන්නේ adjective එකක්. නාම විශේෂණයක් කියලා අපි සිංහලෙන් කියනවා. ඇය මොරණ්ඩු ගෑනු ළමෙක් වේවි. ඇය කියන්නේ she, වේවි කියන්නේ පුරුදු විදිහට will be use කරනවා. මොරණ්ඩු කියන්නේ stubborn. අන්න ඒකත් adjective එකක්. ගෑනු ළමයාට අපි girl කියලා කියන girl කියන noun එක අපි adjective එකක්. එහෙම නැත්නම් නාම විශේෂණයක් ඇදලා තියෙනවා මොරණ්ඩු ගෑනු ළමයෙක් කියලා. නම් a stubborn girl. ශානි කලහකාරී ගෑනු ළමයෙක් වේවි ශිෂ්‍යයෝ අතර. ශානි will be a quarrelsome girl among the students. එතනත් අපිට ශානිව යොදලා තියෙන subject එක විදියට වේවි කියන්නේ will be. ඒ වගේම කලහකාරී ගෑනු ළමෙක් a quarrelsome girl. ඔයගලන්ට තව aggressive කියන word එක use කරන්නත් පුළුවන් මේ quarrelsome වගේම කලහකාරී කියන. ශිෂ්‍යයෝ අතර කියන among the students. මේ අතර කියන mean එක එන්නේ among කියන වචනේ. ශිෂ්‍යයෝ අතර ඒ වගේම අපිට කියන්න පුළුවන් යාළුවෝ අතර among the friends. දැන් අපි වේවි කියන meaning එක ගැන කතා කරා. දැන් තියේවි. බස් එක තියේවි බස් නැවතුමේ 5:30ට. The bus will be at the bus stop at 5:30. දැන් අපි බස් එකක් එනකම් බලන් ඉන්නවා. දැන් කෙනෙක් යනවා. දැන් ඔයාලට දැනගන්න ඕනේ ඊළඟ බස් එක කීයටද දැනෑ තියෙන්නේ කියලා. ඒතකොට ළඟ ඉන්න කෙනෙක් යන කෙනෙක්ගෙන් අහනවා excuse me what time is the next bus? එතකොට ඒ කෙනා කියනවා බස් එක 5:30ට තියෙයි මං හිතන්නේ බස් නැවතුමේ. එතකොට කොහොමද කියන්නේ බස් එක තීවි කියලා බස් නැවතුමේ. The bus will be at the bus stop at 5:30. ඒ වගේ use කරන්න පුළුවන්.
My resignation letter will be on your table in 5 minutes. මගේ ඉල්ලාස්වීමේ ලියුම ඔයාගේ මේසෙට තියේවි විනාඩි 5කින්. අපි මේකට පොඩ්ඩක් ඩයලොග් එකක් දාමුකෝ. දැන් ඔයා ඔෆිස් එකේ වැඩ කරනවා. දැන් ගොඩාක් වැඩ සමහර ඔෆිස් තියෙනවනේ වැඩ කළා. දැන් ඔයගොල්ලෝ හොඳටම ටයර්ඩ්. රෑ වෙලත් ඔන්න ගෙදර යන්න හදනවා. ගෙදර යන්න හදනකොට බොස් කියනවා don't go home. Finish typing this letter before you go home. ගෙදර යන්න කලින් මේ ලියුම ටයිප් කරලා අවසන් කරන්න. දැන් අන්න ඒ වගේ කියනවා. දැන් ගොඩක් ටයර්ඩ් දැන් වැඩ කළා දැන් තවත් නම් වැඩ කරන්න බෑ. දැන් කේන්ති ගිහිල්ලා ඉන්න හොඳටම. අතර මෙන්න මේ වගේ ආගියුමන්ට් එකක් යන්න පුළුවන්. ඒකට ඔයා කියනවා I don't work to you anymore. මං ඔයාට තවදුරටත් වැඩ කරන්නේ නැහැ. What a nuisance. What a nuisance කියන්නේ මොන කරදරයක්ද? ඒකට යාළුවෙක් කියනවා මේ are you kidding? ඔයා විහිළු කරනවද? Are you kidding? අන්න එහෙම අහනවා. Are you kidding කියන්නේ ඔයා විහිළු කරනවද? ඒතර ඔයා කියනවා no jokes විහිළු නැහැ. I am really annoyed. මට ඇත්තටම තරහයි. කොහොමද මට ඇත්තටම තරහයි කියලා කියන්නේ? I am really annoyed. ඒතර ඔයා කියනවා ගිහලා බොස්ට my resignation letter will be on your table in 5 minutes. විනාඩි 5න් මගේ resignation letter එක ඉල්ලාස්වීමේ ලියුම ඔයාගේ මේසෙ උඩ තියේවි. දැන් අපිට මෙතනදී විනාඩි 5කින් කියන්නේ තමයි අපි in 5 minutes කියලා යෙදුවේ. විනාඩි 10කින් නම් in 10 minutes ඒ වගේ ඔයගලන්ට use කරන්න පුළුවන්. සිටීවි කියන මින් එකත් අපි බලමුකෝ. ඔහු හෙට ගෙදර සිටීවි. He will be at home tomorrow. ඔහු කියන්නේ he සිටීවි කියන මින් එකක් තියෙනවා will be කියන එක. ඒක නිසා අපි will be use කරා. ගෙදර කියන්නේ at home. හෙට tomorrow. ඔවුන් 9ට කාර්යාලයේ සිටීවි. ඔවුන් කියන්නේ they සිටීවි කියන්නේ will be use කරා. In the office. In the office කියන්නේ කාර්යාලයේ at 9 o'clock 9ට. මෙතනදී මම the office කියලා ප්‍රනවුන්ස් කරා. මේ the office කියලා ප්‍රනවුන්ස් කරේ office කිව්වම vowel sound එකක් නෙන්නේ. vowel sound එකක් එන වචනයකට කලින් the use කරලා තියෙනකොට අපිට ඒක the office නෙමෙයි the office කියලා ප්‍රනවුන්ස් කරන්න පුළුවන්. last one. ළමයි විභාග ශාලාවේ වෙලාවට ඉඳීවි. The children will be in the examination hall on time. අන්න එතනදිත් අපිට in the examination hall. examination කිව්වම vowel sound එකක් එන්නේ. ඒක නිසා the examination hall කියලා use කරන්න පුළුවන්. ඕකේ. මම හිතනවා අද ඔයගලන්ට මේ will be ගැන හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. දැන් අපි future tense අර active voice වල තියෙන future tense කියලා තියෙනවානේ. එතන තියෙන will ගැනත් verb එකක් use කරලා කතා කරන හැටිත් අපි ඉදිරි lessons වලදී කතා කරමු. මම හිතනවා අද මේ be verbs වල ඔයගලන්ට මේ will be කියන එකත් හොඳටම තේරෙන්න ඇති කියලා. Okay. Bye. See you in another lesson.